आदरणीय सुजात दियनेसी कथावे सुजात दियने टेलीनाट्य तो जाति रूपहाणरबू चंगूमी गे चरते हर मत कैदे चंगूमी वेणुन आदर करपो ये आदरणीय अदट ये हनट वशीकृत वेलायन वगेम तम पेमंदो मंदना अद कौद लेडीस ओनली वेडसट हनट आव की आबदानो अभी आदरण पीड़िगा उपवाद अपे वेडसट हनट सहोदरत्व नालिकाव याल टीवी लेडीस ओनली वेडसट हन अपे सोदान अद ये हंड हिमे आदरणीय व्यक्ति समगिन अरगने इतरियट वपित समगन दिन किल आराधना करण है हंधन मम बेलो मुना तीन पूर्विकावन किल बहु पूर्विकावन तीन सबहार वस्तावधि एक क्षेत्र पमना क्या सीमावाण ने बहु क्षेत्र स्पर्श कलतीन ये तुन तमाय अयगे गमन गुड़नगागन तेने ये तुन तमाय अभी अयव मे वेडसट हनट संबंध करगाने ग्वन विदुड़े रूपवाहिनी दाक्ष ज्येष्ठ निवेदिकावा इवागीम तमाय हंद कवियम शिल्पिनियाक विधियट अपिट इतामात्म आदरेन वेलंदगान्न पुलुवन चरित बहु प्रमाणयक अपिट दायाद करपु हंडिन बहुम अपूर्व ये चरितयट साधारणयक करन हंद कवियम शिल्पिनियाक इवागीम तमाय वेलंद दन्वीम हंद कवियम शिल्पिनियाक विधियटत् अय वेड कटयुतु करनवा इवागीम वर्तमानय वेनकोट योगा गुरुवरयक विधियटत् वेड कटयुतु करनवा ए वितराक नेमे दरुवन वेनुवेन मगपादन देशकवरयक विधियटत् वेड कटयुतु करन एतु मिय सितारा पवित्रान आइबोवन आइबोवन वर्षा इतिन मंदंगर गुआनिदिल रूपवाहिनी हंद कवियम बहुव देवल किवने मे अतर वनात्म कमती कक्तन मेहमे एक हेम की अह मुखद अतरम वर्ष हंड तमय मे हेमक मूलिकते अरगन तीरने मगे जीवते मम निवेदिका वक्लेसगत्ता हंड कवीन शिल्पिनी अक्लेसगत्ता योग गुरुवरी अक्लेसगत्ता मगे शरीर मम ඒ සඳහා යොදා ගත්තා මගේ හඬ තමයි මූලික වෙන්නේ. ඒ නිසා මේ සියලුම දේ හඬ මූලික කරගෙන නිසා මම හැම එකටම ආදරේ. ඒ හැම දෙයකටම ආදරේ තුල බඩිපුර ඔබට ක්ෂේත්‍රයෙන් පිට ඔබ දැන් ඉන්නවනේ බොහෝ ආදරය කරන පිරිසක් ඉන්නවනේ සිතාරා පවිත්‍රාණන් කියලා කියපුවාම හඬින් හඳමවන බොහෝ තන් ස්පර්ශ කරලා තියෙනවා. බඩිපුර ඉන්නේ හඬ කැවීම ශිල්පියට ආදරය කරන අයද නිවේදන ශිල්පියට ආදරය කරන අයද? मेम एक काले अणु विनस्ना मम निवेदिका वक्लेश कटयुत काले ग्वादी निवेदिका वक्लेश कटयुत काले अत्रे रूपे रूपे दिन मेहने तुरा हंड वितरा अहने थिंक ये काले तो मे पुदुमाकार आदर अक्लबुना तेपेल पत्थर लिपि हरह थिंक इट पास मम नवत रूपाणी निवेदिका वक्न कुट इतोट मगे मून अंदूरन इतोट मग तोट आनकोट मगे लंगट वील कत्ता अने की भूमि आदर मट दील तीयन इट पास मंग दमेनवा नम तीट पास मगे अत्र निवेदन क्षेत्र मन चुट पेट करला मम हंड कवीम संध यमुना पास दमट विशाल पीरसकी हंड कवीम शिली इधन कल कल विनकोट कल अब आदरीकर भूम पीरसा निर्माण विनो एवं आदरणीय कलाकार सीतारा पवित्राणी की आने दहु अवस्थावल पुंच कले अब तीनों बलापुर मेवा पुदे हेमंतना अम्मात गिपारे गिहल मंग ये वगे विनवा की हितम हेमती बोन पुंच कले बलापुर मे क्षेत्र मे क्षेत्र किसीम बलापुर तिब्बे मट तिब्बे वैद्यवरी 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 अक् ना से नट सयन वर्ल्ट इच्छा कमती है अमार विषय बैनी वैद्यवरी अक् श्रीलंकर वैद्यवरी अक्की मम्मी मतक मगे कसीन लगे मत मई डॉक्टर हेगोल नर्सस्ला अभी हो गल श्रीलंकर
ඉතින් වෛද්‍යවරිය කියන සිහිනේ තිබ්බට ඉතින් සිහිනට යන්න ගොඩාක් දේවල් කරන්න ඕනේනේ. මම දැනගත්තා මට මේ විද්‍යාව ටිකක් පාඩම් කරන්න හරි අමාරුයි කියලා. ඒ නිසා ඉතින් ඒක පැත්තකට දාන්න ඕනා. ඒ අතරතුරේ අර මම පුංචි කාලේ ඉඳලම ගුවන් විදුලියත් එක්කම ඇසුරු කරපු නිසා මම වැඩසටහන් කරපු නිසා ඉතින් ඒක කරගෙන ආවා. ඔන්න එක කාලයකට මට හිතනවා ගුරුවරියක් වෙන්න ඕනි කියලා. ඉතින් එක එක දේවල් හිතුණා. හිතුණට නිවේදිකාවක් වෙන්න මගේ හිතේ හීනෙන්වත් තිබුණේ නැහැ. පාසලේදීත් මම නිවේදිකාවක් ලෙස කටයුතු කළා. හැබැයි මගේ ගුරුවරියෝ මට හැම වෙලේම මට සමහර ගුරුවරියෝ ළඟට ඇවිල්ලා නම් කියනවා සිතාර ඔයාට නම් ගැළපෙන්නේම නිවේදිකාව තමයි කවදාවත් නිවේදිකාවක් වෙන්නේ කියලා. හැබැයි ඒක සිද්ධ වුණා. අපි කැමති ඒක කොහොමද සිද්ධ වුනේ කියලා දැනගන්න කොයි කාලෙද ඒක සිද්ධ වෙන්නේ. මම හිතන්නේ මුලින්ම ලංකාවේ මාධ්‍ය නාලිකා ඉතිහාසය තුළ තිබිච්චේ විදිහට අපි අදටත් ආදරය කරන ගුවන්විදුලි මහගෙදර ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන් තමයි ඔබ ආරම්භය සටහන් කරන්නේ. ඔව්. මගේ මවත් හිටපු ප්‍රවීණ ගුවන්විදුලි නිවේදිකාවක් මාලා වජිරා පෙරේරා. දැන් අම්මගේ කුසේ ඉඳලම මම ගුවන්විදුලියට ගියා කියලා කිව්වොත් හරි. ඊට පස්සේ මං දැන් බහතෝරන කාලේ එනවනේ. දැන් අම්මා ඇවිල්ලා ගෙදර රැඳෙන කාලය අඩුයිනේ. මට ඕනේ හැම වෙලේම අම්මත් එක්ක ඉන්න. ඒ නිසා මං කරන්නේ අම්මා අනකොට ගුවන්විදුලියට මං අඬලා යනවා යත් එක්ක. මම දඟලමෙක් නෙමෙයි. ඒ නිසා අම්මත් මාව එක්ක යනවා. ඉතින් මුලින් කලේ ගුවන්විදුලියේ තියෙන එහෙ මෙහෙ දුව දුව මං හරියට කියවනවා කතා කරනවා ඒ දවස්වල. ඉතින් මට හරි ආදරෙයි ඒ දවස්වල හිටපු අපේ පතාක යෝධයෝ මට ඇසුරු කරන්න ලැබුණා. ඉතින් ඒගොල්ලොත් එක්ක මම ඇසුරු කළා. ඔහොම ඉන්නකොට ඔන්න ඉස්සෙල්ලාම සුමනා ජයතිලක නැන්දා හඳ නැන්දා ඉඳන් කිව්වා අම්මට මේ අපි දුවට කියලා හඳ මොකක් හරි සින්දුවක් කියවමු කියලා. ඊට පස්සේ අම්මකව බලන්න කියලා. ඊට පස්සේ මට දැන් මගෙන් හෙව්වා පුතේ අපි සින්දුවක් කියමුද කියලා. මම කිව්වා බෑ කියලා. ඊට පස්සේ ආයෙ හෙව්වානේ පුතේ එහෙනම් අපි කවියක් කියමු. කිව්වා බෑ බෑ කියලා. ඊට පස්සේ ආයෙ ඉඳන් කිව්වා එහෙනම් අපි පුතේ කතාවක් කියමු කිව්වා. මම කිව්වා අනේ මට බෑ කියලා. බෑම කියලා කිව්වම ප්‍රතික්ෂේපම කළා. ඊට පස්සේ මේ කොහොම හරි ඒ දවස්වල මේ හඳ මම වැඩසටහනේ අර දෙනවා මේ ලොකු බිස්කට් පැකට් එකක් එන ළමයින්ට. මම ගෙදර ගියා. ගෙදර ගියාට පස්සේ අම්මා තේ මට සුමන නැන්ද මේ බිස්කට් පැකටක් එවලා තිබ්බා. ඊට පස්සේ මම හිතුවා නේ හරි හොඳයි නේ නැන්දා මේ මම සින්දු කිව්වෙත් මම බහත් කිව්වෙනට මට එවලා. ඊට පස්සේ මම කිව්වා මං කියන්නම් කියලා ඊළඟ දවසේ. ඒ ගිහිල්ලා තමයි මං ඉස්සෙල්ලාම මයික්‍රෝෆෝන් එකක් ඉස්සරහා රන් රන් පාටයි සමනලයා කියන ගීතය කියලා හඳ මාමා වැඩසටහනින් තමයි මම දොරට වැඩි. ඊට පස්සේ ඔහොම ඔහොම එනකොට දැන් එක එක්කෙනාම ආවිල්ලනවා. ඔන්න දැන් වෙළඳ වැඩසටහන ඒ දවස්වල ටීවී නැහැනේ. ගුවන් විදුලින් ඔන්න වෙළඳ වැඩසටහන කාණ්ඩ කවන්න මට දුවව දෙන්න. ඉතින් අම්මා කියන එනවා නම් ගන්න කියලා. ඉතින් ඔන්න මං කර දෙන දේ මම ඉතින් හොඳට කරනවා. ඊට පස්සේ අම්මටත් තේරුණා මගේ ඇඟේ එක තියෙනවා කියලා. ඊට පස්සේ අම්ම කෝ එනම් පුතේ දැන් මම දැන් ටික ටික ලොකු වෙනවා දැන් ඉස්කෝලේ යන්නත් පටන් ගන්නවා. ඊට පස්සේ අම්ම දැන් කෝ පුතේ ළමා ශිල්පී පරීක්ෂණයට අනිවාර්යෙන් ඉන්න ඕනේ කියලා. ඊට පස්සේ ළමා ශිල්පී පරීක්ෂණ වලට හිටියා. කාලෙන් කාලයට ඒ පරීක්ෂණ තියෙනවා. ඒවා හැම එකටම පෙනී හිටියා. ඉහළින්ම සමත් වුණා. ඔහොමම ඉන්නකොට දැන් ඔන්න මගේ උසස් පෙළ කරලා ඉන්න අතරතුරේදී දැන් මට පොඩි එනවා පුදුම ආසාව ජොබ් එකක් කරන්න. හරි මම දැන් පුංචි කාලේ ඉඳලා මගේ අතට මුදල් එනවනේ. දැන් ඔය වැඩසටහන කළාම අතට එනවා අපිට. වවුචර් එකක් හම්බ වෙනවා. ඒකේ මුදල් තියෙනවා. දැන් මට චුට්ටක් ආසයි රැකියාවක් කිරීමේ ආසාව. ඔය අතරතුරේ තමයි පත්තරයක ලොකුවට දාලා තිබ්බ දැන්වීමක් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවට නිවේදක නිවේදිකාවන් ගන්නවා කියලා. අන්න ඒ වෙලේ මට ආවා. මට හිතුණා දැන් මම ඉතින් මේක මට හුරු දෙයක් කවන්න නැහැ කියලා මම දානවා කියලා ඇප්ලිකේෂන් එකක් අම්මගෙන් ඇහුවා. එතකොට අම්ම එකට කැමති වුණේ නැහැ. අම්ම කිව්වා නෑ පුතේ ඔයාට බැහැ මේ වැඩේ කරන්න. මොකද ඔයාට ඕගොල්ලෝ තාම තැලිලා පොඩි වෙලා නැහැ. ගුවන්විදුලියේ ඉන්න එක ලේසි පහසු වැඩක් නෙමෙයි. ඒක බොහොම අමාරු තැනක්. ඕගලන්ට ඒක දරා ගන්න අමාරුයි කියලා. කිව්වහම දැන් මාත් එක්ක වැඩ කරපු අපේ ප්‍රොඩියුසර්ස්ලා ඉන්නවනේ. ඒගොල්ලෝ කිව්වා නෑ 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 සිතාරට එන්න දෙන්න. එයාට පුළුවන්. එයා දන්නවා. ඕක කොහොමද ඉන්න ඕනේ කියලා එයාට එන්න දෙන්න කියලා. ඊට පස්සේ මම කොහේන ඕක කැමති නම් දාගන්න කියලා. ඊට පස්සේ මම ඇප්ලිකේෂන් එකක් දැම්මා. දාලා ඊට පස්සේ ඔන්න ආවා. මෙහෙම තියෙනවා කියලා වොයිස් ටෙස්ට් එක ගියා. ඇවිල්ලා හිටියා. බලන් ඉන්නවා මාසෙ දෙක ගත වුණා නැහැ.
මගේතුවනේ බොරුවක් වෙන්නේ නැති කියලා. ඕම මිනෝඩ මාස දෙකකට විතර පස්සේ එනවා. අන්න පළවෙනි එකෙන් සමත් දෙවෙනි එකට එන්න. ඕම ඕම වොයිස් ටෙස්ට් පහක් අවුරුද්දක් පුරා තිබ්බා. ඊට පස්සේ ඒක ඉවර වෙලා අපිට තිබ්බා පේපර් එකක් තිබ්බා සාමාන්‍ය දැනුම බලන්න ඒවා කළා. ඊට පස්සේ ඉන්ටර්විව් ලොකු ඉන්ටර්විව් බෝඩ් එකේ අපි සියලු දෙනාත් එක්ක අපිට කතා කරන්න තිබ්බා. තනි තනියෙන් කතා කරන්න තිබ්බා. ඒ කියන්නේ අපේ දැන් ආයුධම් පත්‍රයේ තියෙනවනේ එක එක අපි දාලා තියෙන දේවල්. දැන් මට ජපාන් ඒ දවසල් මම ජපාන් ඉගෙනගෙන තිබ්බා. ඉතින් ජපාන් වලින් කතා කරලා බැලුවා. මම සංගීතය හදාලා තිබ්බා බහත් කණ්ඩ. එතකොට මට සින්දුවක් කියන්නේ කොහේ වගේ එක එක ඒවා කළා. මේ එතනනුත් සමත් වුණා. සමත් වෙලා ඊට පස්සේ අපිව ලොකු වැඩමුළුවක් තිබ්බා සති ගානක් පුරා. ඉතින් ඒකෙදි මට ඒක තමයි මම හිතන්නේ විශ්වවිද්‍යාලයකටත් යනවා වඩා ගොඩාක් දේවල් මම ඉගෙන ගත්තා. මොකද එතනදී අපේ මං කිව්ව අර පතාක යෝධයෝ ගුණරත්න අබේසේකර කන්නරත්න අබේසේකර මහත්මයාගේ සොහිරා ගුණරත්න අබේසේකර එච් එම් ගුණසේකර මහත්මයා එතකොට පාලිත පෙරේරා අශෝක තිලකරත්න ඔය මට මේ නම් ටිකක් විතරයි කිව්වේ වගේ විශාල පිරිසක් අපිව පුහුණු කළා. එතනදී අපිට උගන්වපු දේවල් තමයි නිවේදිකාවක් වූ පළියට අපිට කතා කරන්න බෑ. අපි කතා කළ යුතු සීමාව. අපි කතා කරන්න ඕනේ මොනවද? එතකොට සාකච්ඡාවක් කරනකොට කරන්න ඕනේ කොහොමද? ඔය හැම දෙයක්ම සහ ඊළඟට හඬ හුස්ම පිළිබඳව ඒකට වෙනම කෙනෙක් ආවා. ඒ වගේ පුදුමාකාර වැඩමුළුවක් තිබේ. ඒකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒකෙන් පස්සේ ඔන්න දැන් අපිව දැම්මා මැදිරියට. කවුරු හරි ඉන්න නිවේදක ප්‍රවීණ නිවේදකෙක් කෝ නිවේදිකාවක් එක්ක අපිව දැම්මා. දාලා මාසයක් විතර බලාගෙන ඉන්න දුන්නේ. ඉතින් පැත්තකට වෙලා පුටුවක් වාඩි වෙලා මාසයක්ම බලන් හිටියා. දෙවෙනි මාසෙදී ඔන්න ටික ටික එයත් එක්ක එකතු වෙලා කතා කරන්න දුනා. තුන්වෙනි මාසෙත් තමයි අපිට තනියෙන් කරන්න දුන්නේ. ඉතින් ඒක මගේ ජීවිතේ රූපමාධ්‍යයේ දීපවා මම භවිතා කළා. ඒ ගමන් මගේ තමයි අද සිතාරා පවිත්‍රාණේ කියන මේ ආදරණීය කලාශිල්පිනිය අපිට මුණ ගැහෙන්න හේතුවක් වඩපත් තන්නේ. මම හිතන්නේ අර පියවරෙන් පියවර අපි ඉගෙනගත් දේවල් තුළ වෘත්තීමේ මට්ටමට පමණක් නෙවෙයි ඒක මම හිතන්නේ ජීවිතයටත් ලොකු පිටිවහලක් එකතු කරලා තියෙනවා. අද ඒ නිසා තමයි බයක් නැතිව තැනකට ඇවිල්ලා අපිට ඒ දේවල් කතා කරන්නට පුළුවන් වෙලා තියෙන්නේ. දැන් මෘතින් පොඩ්ඩක් අපි එළියට ඇවිල්ලා කතා කරොත් කාන්තාවක් පිළිබඳව දැන් වැඩසටහන නම ලේඩිස් ඔන්ලි කාන්තාවන් විදිහට මෙතන ඉන්නේ. කාන්තාවක් පිළිබඳව ඔබ කොහොමද දකින්නේ? කාන්තාව කියන්නේ හරිම සුන්දරයි. ඒ වගේම තමයි මං හිතන්නේ ජීවිතේ බහර දූරම වගකීම කරන්නේ කාන්තාව. දැන් සමහර වෙලාවට වර්ෂා දැන් ගෙදරක් ගත්තාමත් සාමාන්‍යයෙන් කියනවා තාත්තා තමයි ගොඩක් මහන්සි වෙන්නේ, එයා තමයි මේ ගෙදරට අවශ්‍ය මුදල් ටික හොයන්නේ කියලා කියනවා. ඇත්තම කිව්වොත් තාත්තට ඒ කටයුත්ත තමයි කරන්න තියෙන්නේ. හැබැයි අම්මා කෙනෙක් කරන කටයුත්ත ඊට වඩා පුදුමාකාර වගකීම් සහිතයි. මොකද මමත් අම්මා කෙනෙක් නිසා මම ඒක හොඳින්ම දන්නවා. ඒ කියන්නේ දරුවෝ ගැන බලන්න ඕනේ, එයා අධ්‍යාපනය කරනවද බලන්න ඕනේ, එයාගේ කෑම බීම ගැන බලන්න ඕනේ, මහත්තයාගේ කෑම බීම බලන්න ඕනේ, ගේ දොර ලස්සනට තියාගන්න ඕනේ. ඒ කියන්නේ ලොකු වගකීමක්. ඒ වගකීම දරා ගන්න පුළුවන් මං හිතන්නේ අම්මා කෙනෙකුටම විතරයි. මොකද කාන්තාවක් කියන්නේ උපත්තියෙම මේ දරා ගැනීමේ ශක්තිය දීපු කෙනෙක්. දැන් ඇත්තම ගත්තාම අපි කාන්තාවක් සහ මේ පිරිමියෙක් අතර ගත්තාම ඕනම දෙයක් දරා ගන්න සහ හිත වුණත් ශක්තිමත් ඇත්තම කාන්තාව. අපි කයින් දුර්වලයි, හැබැයි අපි මනසින් හරිම ශක්තිමත්. ඒ නිසා මේ කාන්තාව කියන්නේ ඇත්තම හරිම ශක්තිමත් කෙනෙක්. කාන්තාවක් වී ඉපදීම සම්බන්ධයෙන් නම් සතුටටපත් වෙනවා. ඒකම යම් කනගාටුකුත් තියෙනවා මට. ඒකට හේතුව තමයි මේ සමාජය කාන්තාව දිහා බලන කෝණය. ඒක මං හිතන්නේ මේ ආසියානු රටවල විතරයි. ඕක බටහිර රටවල් වල ඊට වඩා වෙනස්. ඒ කියන්නේ කාන්තාවක් දිහා කෙනෙක් බලන්නේ නිකන් හරි අමුතු ඇහැකින්. ඒ කියන්නේ එයා කතා කළත් වැරදි. අපිටම කාන්තාවක් දැන් මම ඒවා දැකලා තියෙනවා. මට සිද්ධ වෙච්ච දේවල් නෙමෙයි, මට සිද්ධ වෙච්ච දේවල් දුත් තියෙනවා. ඊට අමතරව මම දැකපු දේවල්. දැන් කෙනෙක් හයියෙන් hina වුණාමත් සමහර අය ඒක දිහා බලන්නේ වැරදි විදියට. දැන් මම මායන් 64 කියලා තියෙනවනේ. ඔන්න මම එකපාරක් බැලුවා, මොකද්ද මේ මායන් 64 කියලා. ඒකේ හැටියට වර්ජා කාන්තාවක් ඉන්න ඕනේ හෙලවෙන්නේ නැතුව මෙහෙම.
හරි කොක්ලා අපිට දත් පෙන්නල hina වෙන්නේ කතා කරන්න බෑ අද්දික මෙහෙම මෙහෙම යන්න බෑ ඇහැ කොනෙන් බලන්න බෑ මම බැලුවා එතකොට මුකුත්ම නෑ හෙලවෙන්නත් වෙන්නේ කියලා ඉතින් මේ මේ ඒ නිසා මම හිතනවා මේක පොඩක් වෙනස් වෙන්න ඕනේ ඒ කියන්නේ දැන් අපි හිතමු අපි කවුරු හරි පිරිමි කෙනෙක් එක්ක කතා කළා කියලා ටිකක් වැඩිපුර ඒක දිහා බලන්නෙත් වැරදි විදියට මොකද අර मनसे तीन वेरदी हंगीम एनिसमेंट मंगिताकर दवसा उपगेनवाई अभी दवास कदा मट की मेहमेम के अग्गल दिन दिखेल मग अहगन हिटिया टटू के दंगिया मे पेन इक पेन इंडन है दंगिया रोसी सीना अंदमे सारी अंदर इक वहागन इन के मैं वेरदेला इतना वेरद अतम वेरदे अतम मगे मे पिटे मैंने मेतन तीयनी अभी टटू आप खाले तोड़क मम तारूण वायसेने मटक पड़ी आशा वाक्यूना टटू एक गहन मगे महत्यागे किसी विरुद्ध अने मम्मी मे पिटे पिटी पास मेतन मे पत्ते मटक मतगने मे पत्ते चूटी समनले तमें टटू करगत्ते හැබැයි දැන් සමහර අවස්ථාවල පසුව මට තේරෙනවා ටික කාලයක් ඔහොම ගෙවිලා ගෙවිලා යනකොට දැන් පාසල් වලින් මට හරියට ආරාධනා ලැබෙනවා දැන් සාරියක් ඇඳලා යන්න එපයි දැන් මගේ ළඟ තියෙන සාරි ජැකට්ස් ඇවිල්ලා දැන් කර කපල පිටිපස්සේ දැන් මට ඒක හරි ගැටලුවක් වුණා මොකද කාන්තාවක් ටැටූ එකක් ගැහුවයි කිව්වම මහලුට වැරද්දක් විදියට දකි නරකයි ඕ හරිම හොඳ නැහැ मगे सारी हट टाइंकल जैकेट महान एक नती अवस्था वाले मट सिद्धा मेहम कल्ला सारी वहागने अतर मेहमाय ओने का मटा पाड़ी इन तिबुना नमूती ए खाले मम अद दवस ये मम ए दवसल मटा तीतनाने अयो इक हरी वे इट पास मम्मी मट इट पास मेहमा यार आसाव की पड़ी खाले आई मट मेघ मकागन तवश्यतावे तिब्बा मकान विशाल मुदल की उदाहरण अवश्य मम्मी सांस्कृति දකුණාසියාතික රටවල ගත්තාම කාන්තාව හිතාගෙන ඉන්නවා තමන්ට උත්පත්ති තුලම පැනවෙච්ච ඒ කියන්නේ තමන්ටම ලඟ වෙච්ච රාජකාරී ටිකක් දෙනවා මේ ටික අනිවාර්යයෙන්ම කරන්න ඕනේ දුවෙක් විදිහට ඉන්න දුව කරන්න ඕනේ එහෙම නැත්නම් බිරිඳක් විදිහට ඉන්න ඕනේ බිරිඳක් කරන්න ඕනේ මවක් විදිහට ඉන්න ඕනේ මවක් කරන්න ඕනේ කියලා ඔය රාමු ටික ගොඩනගාගෙන තියෙන කාන්තාව විසින්ම නෙවෙයිද අනිවාර්යයෙන්ම මොකද ඕක පරම්පරාවෙන් පරම්පරාවට මේ අම්මා කියන චරිතය තමයි දෙන අම්මා දුවට බාර දෙනවා
अम्म के इलाग दूट बार दिन परंपरा परंपरा हितने ज्ञान अनिवार्य अभी गणगानोने हेम देम गेदर दुरी वेडी गणगानोने इहुपिहुंगी गणगानोने नमुत एक कांताव विसिन्म निमेई विवाह उनाट पासे स्वामिया सह कांताव देन्नम एकतु वेला वेड बेदागन करन्नोने मुकद अद वेनकोट कांताव गेदरट वेला इन्न केनेक निमेईने එයත් මේ ආර්ථිකයට දායක වෙලා ඉන්න කෙනෙක්. එතකොට එනං ඉතින් එයත් රැකියාවට යනවා. එතකොට මහත්යත් යනවා නම් රැකියාවට දෙන්න මේ වැඩ බෙදා ගන්න ඕනේ. කාලය කළමනාකරණය කරගෙන හරි. ඔයා දැන් බිරිඳ උයනවා නම් මහත්යවිලා උදව් කරන්න ඕනේ. දැන් මගේ මහත්ය ඒ වගේ උදව් කරන්න කියන්නේ. හරි. පොල් ටික ගාලා දෙන්න ඕනේ මොන හරි ලෝල් ටිකක් කපලා දෙන්න ඕනේ. එහෙමනේ වෙන්න ඕනේ. එතකොට අපි මොන හරි ඒ වැඩ ටික බෙදා ගන්න ඕනේ. එතකොට තමයි අපිට පුළුවන්කම ලැබෙන්නේ. නමුත් අර සමහර දෙමව්පියන්ගේ විශේෂයෙන් අම්මලා හිතනවා නෑ මේක කාන්තාව සතු කාර්යයක්. ඒ නිසා ඔයා තමයි උයන්න ඕනේ. ඔයා තමයි රෙදි හොදන්න ඕනේ. ඔයා තමයි අතු ගන්න ඕනේ. හරි. එතකොට ඒ විදියට හිතන පිරිස ඒ විදියටම තමයි. හැබැයි මම දකිනවා සමහර වෙලාවට දැන් ඒක ටිකක් වෙනස් වෙලා තියෙනවා. මන් දැකලා තියෙනවා ඔය තරුණ යුවලවල් එහෙම ඒගොල්ලෝ හරි වැඩේ එකතු වෙලා කරනවා. මං හිතන්නේ එහෙම තමයි විය යුත්තේ කියලා. ඔව්. නිදහසේ ජීවත් වෙන්නට අවශ්‍ය වෙනවා. සමහර අවස්ථාවලදී අපි අහලා තියෙනවා සමාජය තුළ මේ විවාහය කියලා කියන්නේ දෙවනි උත්පත්තිය හා සමානයි. ඔන්න ඔය වගේ බරසාර දේවල් ටිකක් දාලා තමයි පූර්ව මන්තර නංගරයලා ඔන්න කසාදයක් බඳලා දෙනවා. ඊට පස්සේ ඊළඟ දවසේ ඉඳලම ගෙදර ගිහිල්ලා වැඩ කාර්යයක් මෙහි කාර්යයක් බවට පත් වෙලා තමයි වැඩ කටයුතු කරන්නේ. මම හිතන්නේ ඔබ හිතන පතන ක්‍රියාවලිය තුළ ඔබට ලැබෙන ස්වාමි පුරුෂයා තුළ එහෙම වටපිටාවක් නිර්මාණය වෙලා නැතුව ඒ නිසා තමයි අද මෙතන ඔබ ඉන්නව ඇත්ත කියලා මට හිතෙනවා. ඇත්තද ඒ කාරණාව? අනිවාර්යයෙන්ම මම ඒ ගැන විශේෂයෙන් මතක් කරන්න ඕනේ මගේ මහත්තයා මොහාන් කවදාකවත් මට නීති දාලා නැහැ. अरक्ष मेक करे अने मेहे अनेपा की कवदाकत नीति दालने मटे पूर्ण निधास दीलती थिंग एवागे मत मैं दंगेत मगे युतकंटे को मैं हरियर मुखरनवा दद मे वेरस अंटे इन कल मगे वाल दूर वाल तुगला पिरी दुखर इक मगे इक मटे कौर कील मे इक मट अवश्य निशा मंकर थिंग एवागे मत मई එයා මට ඒ දීලා තියෙන නිදහස නිසා දැන් මම හිතමු දැන් මොකක් හරි ගමනක් යන්න මට අවශ්‍ය වුණොත් පාන්දරින් යන්න වුණොත් කවදාකද එයාකල කඩෙන් කනවා. ඒ ගැන ගැටලුවක් නැහැ. දැන් මම පහුගිය දවස්වල මේ වර්ෂා මේ මගේ තියෙන වොයිස් ගෲප් එකක් කියලා මේ පහුගිය දවස් දෙක තුන අපි ගියා දුප්පත් පාසලකට හම්බන්තොට. අපි ඒ ඩොනේෂන්ස් එකතු කරලා අපිත් මුදල් දාලා ඒගොල්ලන්ට අවශ්‍ය සපත්තු බෑග් ඔය වගේ කොටස් ගොඩාක් කරගෙන ගියා. ඇත්තටම මම එනකොට අපේ මහත්තයා උයලා තිබ්බා. උයලා තිබ්බා. හැබැයි ඉතින් පෞද්ගලිකව මම හරි අකමැති උයනවට. මට අස් කරන්න වැඩි. ඉතින් ඒ වුණාට ඇත්තටම ඒ සහයෝගය ලැබෙනවා. මම හිතන්නේ ඒ සහයෝගය ලැබෙන්න ඕනේ. සහ මම දැකලා තියෙන තව දෙයක් තමයි වර්ෂා මගේ සමහර යාළුවන්ට ඒගොල්ලන්ගේ මහත්තුරු නම් නීති දාලා තද කරලා ගෙදරටම හිර කරලා ඉන්නයි ඉන්නවා. ඉතින් සමහරලාට ඒගොල්ලෝ හරියට අඬනවා කියලා තියෙනවානේ ආසයි අපිටත් මෙහෙම යන්න අපිට දෙන්නේ නේ කියලා. මම හිතන්නේ එහෙම වෙන්න හොඳ නෑ. මොකද එයාත් මිනිහෙක්. එයාටත් ආසාවල් තියෙනවා. හරි ඒ නිසා මම හිතන්නේ කාන්තාව හිර කරගෙන ඉන්න එක ගැන නම් මම කිසිම සතුටක් නෑ. ඒගොල්ලන්ටත් ඒ නිදහස දෙන්න ඕනේ අනිවාර්යෙන්. ඔව්. ඒ විදිහ තමයි ඇයිගේ නිදහස තුළ බොහෝ මම හිතන්නේ සුභවාදී දේවල් අපිට අත්විඳින්නට අත්දකින්නට ලැබෙවි. වයස සමහර අවස්ථාවලදී අපි වැඩක් කරන්න ගියාම අයියෝ මන් දැන් වයසයි මට දරුවෙක් ඉන්න මං අම්මා කෙනෙක් මං කසාද බැඳපු කෙනෙක් කියලා ඔබ හිතනවා ඇති. හැබැයි ඊට එහාගේ ලෝකයක් අපේ ජීවිතය තුළ තියෙනවා. ඒ වෙනස තමයි අපිට අවශ්‍ය වන්නේ. වෙනස වෙනුවෙන් තමයි අපි මෙවැනි වැඩසටහන් කරන්නේ. ඉතින් අපි සූදානම් වෙනවා ලේඩිස් ඔන්ලි වැඩසටහනේ පළමු විරාමයේ අරගෙන යනිත් ඔබව සම්බන්ධ කරගන්නට. විරාමයෙන් අනතුරුව අපි අනිත් සූදානම් ලේඩිස් ඔන්ලි වැඩසටහන සමගින් ඔබව සම්බන්ධ කරගන්නට. අද අපි ආරාධනා කරේ ගුවන්විදුලියේ රූපවාහිනී නිවේදිකාවක් විදිහට වැඩ කටයුතු කරපු ඒ වගේම තමයි හනකැවීම් ශිල්පිනියක් වෙළඳ දැන්වීම් හනකැවීම් ශිල්පිනියක් වගේම යෝගා ගුරුවරියක් විදිහට වැඩ කටයුතු කරන සිතාරා පවිත්‍රාණී ආදරණීය කලාකාරිනියට දැන් මේ
ගුවන්විදුලි රූපවාහිනී නිවේදිකාව හඳකෙවීම කියලා කියන්නේ කලාවත් එක්ක යන පැතිකඩනේ. එතකොට යෝගා කියන එකත් අපිට එක්තරා කලාංගයක් විදිහට ගන්න පුළුවන්. නමුත් මම හිතන්නේ යෝගා කියලා කියන්නේ සෞඛ්‍ය පැත්තත් එක්ක තියෙන වටිනා කියන අවස්ථාවක්නේ. ඔබ යෝගාවලට සම්බන්ධ වෙන්නේ මේ ගුවන්විදුලි රූපවාහිනියේ පසුව ඊට කලින් සම්බන්ධලා හිටියද? ඒ කියන්නේ රූපවාහිනී ගුවන්විදුලි වලින් පස්සේ මම හඳකෙවීම ශිල්පිනියක් ලෙස දිගටම කටයුතු කරගෙන ගියානේ. ඒ කාලය තුල මට මතකයි දැන් ඔය 2008 දී නිකන් බොහොම එච්චර ප්‍රසිද්ධ නෑ යෝගා යෝගා කියන එක යාන්තමට මට ඇහෙනවා. ඉතින් මට ආස හිතුණා මොනවද මේ යෝගා කියන්නේ කියලා දැනගන්න. උතනදී මම චුට්ට දැන් මේ වගේ අර YouTube channel අරවා මේවා ඒ දවස්වල එච්චර ප්‍රචලිත නෑ. කොහොම හරි මම දකින වීඩියෝ එක ඔය ශිල්පා ශෙට්ටි කියන ඉන්දියන් රංගන ශිල්පිනියගේ. හැබැයි එයත් මහලුකු දෙයක් කළේ නෑ, වාඩි වෙලා මොන හරි කළා චුට්ටක්. මට හරි ආසයි තුන මොකද මං අහලා තිනවා යන යෝගා කියන්නේ නිරෝගීකමට සහ ඒක මනස සුවපත් කරන අපේ ආධ්‍යාත්මික පැත්තටත් අවසාන යන්න පුළුවන් දෙයක්. ඉතින් මම මේ ගැන හොයන්න ගත්තා. හොයන්න මම බැලුවා ගුරුවරයෙක් කවුද ඉන්නේ කියලා මට ඉගෙන ගන්න. කොහොම වෙනකොට මට එක්තරා ගුරුවරයෙක් මුණ ගැහුණා. මං එතනට ගියා. ගිහින් මම මාස 6ක් ඉගෙන ගත්තා. මාස 6කින් පස්සේ මං එතනින් ඉවත් වුණා. ඊට පස්සේ මට දැන් ඉතින් නවත්තන්න හිතෙන්නේ. මං දැන් තව හොයනවා. එතකොට තව ගුරුවරයෙක් හම්බ වෙනවා. එයාලඟ මාස 7ක් හිටියා. එතනනුත් මං ඉවත් වුණා. යම් යම් හේතු මත. ඒ කියන්නේ මට මේ මං සැහැීමට පත් වෙන්නේ නැහැ. ඉගන්වන ක්‍රම පිළිබඳව. ඒකයි මං එහෙම ඉවත් වෙන්නේ. ඊට පස්සේ කොහොම හරි අවසානයේදී මම යනවා අනෝජා වීරසිංහ මහත්මිය ළඟට. ඉතින් ඇය හිතා හොඳම ගුරුවරියක්. ඇය හිතා අපූර්වට අපිට යෝග ඉගන්වනවා. ඊට පස්සේ දැන් මට එන ආසාවක් යෝග ගුරුවරියක් වෙන්න. ඉතින් දැන් ඒ වෙනකොටත් මට ඇත්තටම පන්තියක් කරන්න පුළුවන්කම තිබුණා. සහ මට ඒ මට ආරාධනත් ලැබුණා. හැබැයි මම හිතුවා නෑ, ඒක මේ සාමාන්‍ය දෙයක් නෙමෙයි. මම ශිෂ්‍යාවක් ලෙස ඉන්න විදිය නෙමෙයි ගුරුවරියක් කියන්නේ කියලා. ඊට පස්සේ තමයි අනුජා විරසිංහ මහත්මියගේ මාර්ගයෙන්ම මම ඉන්දියාවේ කේරළවල සිවානන්ද ආයතනයට යන්න ගිහිල්ලා ඊට පස්සේ යෝග ගුරුවරියක් ලෙස ඉගෙනගෙන ආවා 2017. එතෙන් සිට ඇවිල්ලත් මම හොඳට ප්‍රැක්ටිස් කළා තමයි ඉතින් ගොඩක් අය කිව්වා පටන් ගන්න කියලා. ඊට පස්සේ තමයි මම පන්ති පටන් ගත්තේ. ඔව්, අද යෝගා ශිරෝමණි සිතාරා පවිත්‍රාණි ගුරුවරියක් වඩ පත් වෙලා තියෙනවා යෝගා සම්බන්ධයෙන්. මම හිතන්නේ ජීවිතයේ බොහෝ ප්‍රශ්න ගැටලු වලට ආතතිකාරී ස්වභාවයෙන් මිදෙන්නට නම් යෝගා කියලා කියන්නේ ජීවිතයේ අත්‍යවශ්‍යම කාරණාවක් බවට වර්තමානයේ වෙනකොට ඇත්තටම අත්‍යවශ්‍ය දෙයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි තරුණ බව රැක ගන්නට කාන්තාවන් බොහෝ සෙයින් විවිධාකාරයේ දේවල් කරනවා. ඒකෙන් මම හිතන්නේ ක්‍රීම් වලට වඩා කරන්න බැරි දෙයක් යෝගා වලට කරන්න පුළුවන්. ඒක ඔප්පුණු අවස්ථාවක් තමයි අක්කර සඳහන් කරපු රංගන ශිල්පිනිය ඉන්දියාවෙන්නේ අවුරුදු 50ටත් වැඩිය වැඩි. නමුත් අදටත් පෙනුම දිහා හොයලා බැලුවොත් එහෙම ඇය කරන යෝගා ක්‍රමත් එක්ක මම හිතන්නේ ඒකේ මුගක් දේවල් අපිට ගන්න තියෙනවා, ඉගෙන ගන්න. මම අක්කටත් ඒ වගේම තමයි මම හිතන්නේ. ඕන ආසනයක් පුළුවන් දැන්. ආසන පුළුවන් ඔක්කොම. ඔව්. ඒක මම හිතන්නේ ක්‍රමානුකූලව ඉගෙන ගත යුතු දෙයක් යෝගා කියන්නේ. ක්‍රමානුකූලවත් ඉගෙන ගත යුතුයි සහ දැන් මම අර කිව්වේ මම මුලින්ගේ පන්ති ගැන. දැන් ඒ පන්ති වලදී ඒ ක්‍රමානුකූල බව ඉගෙනුවේ නැහැ. යන්න දැන් අපි තමයි හෙඩ් ස්ටෑන්ඩ් තමයි යෝගාවල තියෙන හොඳම ආසනය. අපි ඒකට කියන්නේ රජා කියලා යෝගාවල. ඒ කියන්නේ ශීර්ෂාසනය ඔළුවෙන් හිටගන්න එක. දැන් ඒක ක්‍රමානුකූලව කරන්න ඕනේ. ක්‍රමානුකූලව කරන්න ඕනේ. තමයි පරිස්සමෙන්. ඒ ආසන විතර නෙමෙයි. සියලුම ආසන අපි ආසනයකට යන්න කලින් අපි අපේ ශරීරය උණුසුම් කරගන්න ඕනේ. ඊළඟට අපි ස්ට්‍රෙච් කරගන්න හොඳ ඕනේ. ඒකට තියෙනවා එක එක දේවල්. ඒ දේවල් කරලා ඊට පස්සේ අපි ඒ යෝගා ආසනයට යන ක්‍රමයක් තියෙනවා. ස්ටෙප් බයි ස්ටෙප් මෙෂර්මන්ට් එකකුත් තියෙනවා. ඒ මෙෂර්මන්ට් එක අනුව තමයි යන්න ඕනේ. ඒ වගේම තමයි රැඳිලා ඉන්න විදිය. ඊට පස්සේ නැවත එන විදියක් තියෙනවා. නැවත ආවට පස්සේ අපිට යෝගවල තියෙනවා අනුවාසනය කියලා. ඒ කියන්නේ අපි දැන් මම ශීර්ෂාසනේ ගියාම ඔළුවෙන් හිටගෙන ඉන්නේ. ඊට පස්සේ අපේ මේ ශරීරයේ යම් වෙනස්කම් සිද්ධ වෙනවනේ. එතකොට ඒක අපි නැවත හදා ගන්න ඕනේ. එතකොට ඒකට තියෙනවා වෙන මාසනයක්. ඒක කරන්න ඕනේ. ඊට පස්සේ අපි රිලැක්ස් වෙන්න ඕනේ. ඉතින් අන්න ඒ විදිහට යන්න ඕනේ. එතකොට කවදාකවත් පුංචි හානියක්වත් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මට සමහරු ඉඳන් කියලා තියෙනවා හවල් ක්ලාස් එකට ගියා අයියෝ මගේ බෙල්ල ගියා මගේ අත ගියා ගගා කියනවා. ඉතින් ඒකට හේතුව අර නිවැරදිව නොකිරීම. ගුරුවරයෙක් සතුවක් තියෙන යම් කිසි වගකීමක් මං හිතන්නේ
ගුරුවරයෙක්ගෙන් දෙයක් ඉගෙන ගන්නකොට ඒක නිසියාකාරව ප්‍රමිතියක් ඇතුව හරියට උගන්වනවා කියලා බලන්න. මොකද අපි දකිනවනේ හැමදේම අර මේ හතු පිපෙනවා වගේ හරි ඉක්මනට යනවනේ යෝගා කියන එකත් වර්තමානයේ වෙනකොට එහෙම තමයි. මොකද යෝගා ක්ලාසස් ඕන තරම් තියෙනවා. හැබැයි නිවැරදි ආකාරයට උගන්වන ගුරුවරු ඉන්නවාද කියලා ප්‍රශ්නාර්ථයක් අපිට තියෙනවා. ඒක නිසා හොයලා බලලා යෝගා ඉගෙන ගන්නවා නම් යන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් ඊට පස්සේ ප්‍රතිකර්ම කරන්න තවත් කාලයක් ගත වෙලා තමයි යෝගා වලට එන්න සිද්ධ වෙන්නේ. දැන් අපි වර්තමානයේ වෙනකොට මැතිවරණ සමයක නින්නියකි මැතිවරණ සමයක් කියලා කියන්නේ අපිට හරි ලස්සන කතන්දර ඇහෙනවා නිරතුරු ඇහෙනවා මෙන්න මේ දේවල් කරනවා මෙන්න මේවා තමයි වැඩපිළිවෙල කියලා බොහෝ වේදිකාවල කියනවා. දැන් කාන්තාවන් සවිබල ගැනීම සම්බන්ධයෙන් උත් අපිට විවිධාකාරයේ අනපන සම්මත කරගන්න අවස්ථා අපි දැකලා තියෙනවා අහලා තියෙනවා. නමුත් එහි ප්‍රතිඵල අපිට ලැබිලා තියෙනවද කියලා ප්‍රශ්නාර්ථයක් තියෙනවා. 2024 ජූලි මාසයේ දෙවැනිදාත් ඔය විදිහටම කාන්තාවන් සවිබල ගැනීම පනතක් පාර්ලිමේන්තුව තුළ සම්මත කර ගන්නවා. නමුත් එහි ප්‍රතිඵල අපිට භුක්ති විඳින්නට ලැබෙන්නේ අලුත් ආණ්ඩුවක් ආවට පස්සේ කියලා බොහෝ අය සඳහන් කරනවා. දැන් කාන්තාවන් සවිබල ගැන්වීම සම්බන්ධයෙන් කතා කරනකොට අපි කාන්තාවට තියෙන ප්‍රශ්න මුලින්ම අවබෝධ කර ගන්න ඕනේ. ඔබ කාන්තාවක් විදිහට ඔබේ වෘත්තීය ස්වභාවය තුළ ප්‍රක්‍රියාව කරන ස්ථානය හෝ වේවා එතනින් එහාට ගියාම එලිපහලේ හෝ වේවා අත්විඳපු ගැටලුකාරී තත්වයන් මොනවද? ओहन कथा करना एक बहुत देवल कथा कर सिद्धवेन अत्र मे वर्षा मे इसलाम मंगिता अभी रटहदा मिसल अभी विनसेन्नोने अभी हेदेन्नोने हरे दंगेम की दुंची देवल अभी तीय महालघु देवल ने मे दमहर वेलावट मंग अतंटे आसल पोडक् කියන්නම් මට මේක ඇත්තටම කිව යුතු දෙයක්. මිනිසුන්ගේ ආකල්ප හරි වෙනස්. මම මේ කතා කරන්නේ සුළුතරයක් ගැන නෙමෙයි බහුතරයක් ගැන. මොකද සුළුතරයක් ඉන්නවා ඇත්තටම හොඳ ආකල්ප සහිතව ජීවත් වෙන. දැන් පුංචි දෙයක් කියන්නකෝ. බලන්න මිනිස්සු අඩුගානේ පරිසරයට ආදරේද කියලා. දැන් තමන්ගේ ගේ දොර පිරිසිදු කරගන්නවා වටේ පිරිසිදු කරනවා හැබැයි හරි ආත්මార్థකාමී තමන්ගේ දේ විතරයි. හැබැයි මං පාරේ යනකොට මොකද කරන්නේ? ඔය කෑවක් දැම්ම වාහන වලින් යනකොට විසිකලා කෑව විසිකලා. හරි දැන් ඊයේ අපි මං කිව්වේ පෙරේද අපි හම්බන්තොට ගිහිලෙද්දී ඒ කට්ටියට අවශ්‍ය වුණා පොඩ්ඩක් ගාල්ලේ කොටුවටත් යන්න. ගාල්ලේ කොටුවේ ගිහිල්ලා මං අර පඩි පෙළක් බහින තැනින් මේ වෙනකොට වතුර බෝතල් මේ ප්ලාස්ටික් පිරිලා මට නම් ඒක මාරු විදිහට පපුවට දැනෙනවා. අනේ ඇයි මෙහෙම කියලා. ඉතින් තමන්ගේ ඒක ඇයි බැයිද කියලා දාන්නේ දැනිය යුතු තැනකට. හරි ඒක කරන්නේ නැහැ මිනිස්සු. තැනකට ගිහම හැසිරෙන තැන තමන් ගැන විතරමයි හිතන්නේ. තමන්ගේ වැඩේ කරගත්තා අනිත් අයට ඕන එකක් කියන හැඟීම. හරි ආත්මార్థකාමී. ඒ නිසා මං කියන්නේ මෙහෙමයි. කාන්තාවට ලොකු වගකීමක් තියෙනවා. කාන්තාව සවි බල ගැන්වෙන්න ඉස්සෙල්ලා දැන් ඒ කියන්නේ පොදුවේ සවි බල ගැන්වෙන්න ඉස්සෙල්ලා තම තමන් සවි බල ගැන්වෙන්න ඕනේ. ඒකට තමන්ගේ යුතුකම් තියෙනවා. තමන් තමන්ගේ දරුවන්ට පුංචි කාලේ ඉඳලා උගන්වන්න ඕනේ. මොකද දරුවට ඉගැන්වුවොත් තමයි දරුවා ඒක ඉගෙන ගන්න. එයා තමයි එයත් ඊළඟට එයාගේ දරුවට උගන්වනවා. පුංචි උදාහරණයක් කියන්නම්. දැන් මගේ පුතා පුංචි කාලේ මම ඒක උගන්වලා තිබ්බා. පුතේ කිසිම දෙයක් දාන්න එපා. මොනවා හරි ටොෆියක් කෑවත් ඒ ටොෆි කොලේ ඔයා දාන්න ඕනේ මොකක් හරි ඒ ඩස්බින් එකකට හරි ඒ දාන එකකට. එහෙම නැත්නම් කුණු ගොඩකට. නැත්තම් පුතේක අරන් එන්න කියලා. ඉතින් ගෙදර ආවට පස්සේ චූටි කාලේ සාක්කුවේ පිරිලා කොල කොල කොල. මම බලන මොනද? අම්ම දාන තැනක් තිබ්බේ නැහැ නේ කියලා උන් සාක්කුවේ දාන් එනවා. විශ්වාස කරත් මගේ බෑග් එකෙත් එහෙමයි. මං තැනකට ගියාම මට දාන තැනක් නැත්තම් මං ටක් ගාලා මගේ බෑග් එකේ දාගෙන එනවා. ඉතින් අපි කියන්නේ හරි පුංචි දේවල් නේ මේ මනුෂ්‍යය වගේ දේවල්. අපිට ඕක කරන්න බැරි කමක් නැහැ නේ. ඉතින් අපි ඒ නිසා අපි ඒ දේවල් ඉස්සලා කරමු කියලා මම කියන්නේ. ඊට පස්සේ කාන්තාවන් හැටියට අපිට යම් යම් තැන්වලදී වැඩක් කරගන්න ගියාම සමහර වෙලාවට කාන්තාවක් වීම නිසාම ලොකු අසාධාරණයකට පත් වෙනවා. හරි එක්කෝ විවිධ අල්ලස් ලබා ගන්න උත්සාහ කරනවා. ඇත්තම කිව්වොත් ඒක ලිංගික අල්ලස්. ඒක තමයි නිවැරදිම ක්‍රමය. හරි බොහෝ අයට ඔක සිද්ධ වෙලා තියෙනවා. එතකොට එයා හරි අසරණ වෙනවා එතනදී. හරි සමහර අය ඒ කටයුත්ත කරගන්න එහෙම වෙන අය ඉන්නවා. සමහරු ඒක එහෙම අවශ්‍ය නැහැ කියලා එන අයත් ඉන්නවා. ඉතින් මම කියන්නේ මේක එහෙම විය යුතු නැහැ. දැන් තව එකක් තමයි බස්සල කාන්තාවන් හරියට අසාධාරණයට ලක් වෙනවා. විවිධ මේ දැන්
අපි ඔය කියන්නේ පිරිමින් නිසා විවිධ අසහනකාරී පිරිමින් නිසා විවිධ දේවල් වලට මුහුණ දෙනවා. එතකොට දැන් මම දැකලා තියෙනවා ඉන්දියාවේ ඉවේ විශේෂයෙන්ම මේ පහ මේ දකුණු පළාත ඒ කියන්නේ චෙන්නයි වගේ පළාත්වල ඒගොල්ලෝ වාහන බස් එකක වෙන් කරලා තියෙනවා පිරිමි කාන්තා කියලා. දැන් පිරිමි අය හිටගෙන ගියත් කාන්තාව ඉඩ තිබ්බත් වාඩි වෙන්න බෑ. දැන් කපල් එකක් හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ්ට විතරයි එහෙම වාඩි වෙන්න පුළුවන් නැත්තම් බෑ. ඉතින් එහෙම කරලා අසහන මම තව දැකපු දෙයක් තමයි දැන් අපි හිතන්න අපි ගොඩාක් සෙනගක් මැද්දේ යනකොට කාන්තාවක් ස්පර්ශ නොකර ඉන්නවද එහෙම අවස්ථා මට සිද්ධ වෙලා තියෙනවා. හරි ඒ මට මතකයි ඔය දැයට කිරුල තියෙන දවස්වල මේ සෙනග ඇස්සේ මෙහෙම යද්දී ඉතාලම නරක ලෙස මගේ යම් කිසි තැනක් ඇල්වෙනවා. මම බෑකින් අල්ලා ගැහුවා. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. හරි ගැහුවා. ඒකට අපේ මහත්තයත් කිව්වා ඇයි ඇයි මොකද මේ කියලා. මං කිව්වා නැහැ එහෙම කරන්න එහෙම අල්ලන්න බෑ. ඉතින් ඒ කියන්නේ මේ මිනිස්සු හරි අසහනින් ජීවත් වෙන්නේ. ඇයි මේ අසහනින් ජීවත් වෙන්නේ? ඒකට තව හේතුවක් තමයි මේ අපේ රටේ තියෙන යම් යම් සමහර දේවල් දැන් බටහිර රටවල්වල පුංචි කාලේ ඉඳලා කියලා දෙනවා. ඔය ලිංගික ජීවිතය ගැනත් කියලා දෙනවා. හරි මෙන්න මේකයි පුතේ මෙන්න මෙහෙමයි මෙහෙමයි කියලා හැමදේම කියලා දෙනවා. දැන් අපේව හංගනවනේ. ඔව් අපි පාසල් පෙළ පොතේ බැලුවා සෞඛ්‍ය විෂයට ගියොත් එහෙම ආහාර ජීර්ණ පද්ධතිය හොඳට ඇඳලා ගුරුවරිය ඒ පිළිබඳව අපිට කියලා දෙනවා. නමුත් ප්‍රජනන සෞඛ්‍ය ගැන කියන්න ගියාම ආහාරයේ මේ පොක බලාගෙන ඉන්නකෝ කියලා යාලා ඒක ස්කිප් කරලා තමයි යන්නේ. මම හිතන්නේ අර අක්කා කිව්වා වගේම පුංචි කාලේ ඉඳලම ලිංගිකත්වයේ පිළිබඳව හරි දැනුවත්භාවයක් නැහැ අපේ අයට. ඒ නිසාම තමයි මම හිතන්නේ ආසියාවේ වැඩිපුරම ප්‍රෝන් වීඩියෝ සර්ච් කරලා බලපු රට බවට ලංකාව පත් වෙලා තිබුණ අවස්ථාව අපි දැකලා තිබුණා. වර්තමානයේත් ඒකේ විදිහටම තමයි. ලිංගිකත්වය කියලා කියන්නේ මහා අරුමයක් නෙමෙයි. ඒක සාමාන්‍ය ජන ජීවිතයේ තුල මිනිසාත් විඳිය යුතු කාරණාවක්. නමුත් අපි නිකන් මාර වාව් එකක් විදිහට දකිනවා. ඒ නිසාම වෙන්නේ නැති සමහර අවස්ථාවලදී අපි දැකලා තියෙනවා. දැන් එක උදාහරණයක් ටැටු එක සම්බන්ධයෙන්. ඒ වගේ තමයි අපි කොටට ඇඳුමක් ඇඳගෙන ගියා. ඒක දිහා අමුතු බැලමන් තියෙනවා නංගි. වෙලාවකට සමහර අවස්ථාවලදී මට ඇහෙලා දෙනවා. ඔය ඒගොල්ලන්ගේ භාෂාවලින් විවිධ වචන කියනවා. ඒවා අපි මාධ්‍ය අවශ්‍ය නැහැ. ඒකට පබ්ලිසිටි එකක් දෙන්නේ නිසා මම ඒ ගැන කියන්නේ නැහැ. නමුත් අපිට ඒක වාව් එකක් වුණාට අපි දැකලා තියෙනවා දැන් ෆොරිනර්ස්ලා විදේශ ජාතකයන් ආවම ඒගොල්ලෝ හතරෙන් එකක් වගේ ඇඳුමක් ඇඳගෙන ඉන්නේ. හැබැයි අපිට ඒක වාව් එකක් නේ අපි බලන්නෙත් නැහැ සමහරට. හැබැයි අපේ මිනිස්සු දිහා ඒක බලනවා අමුතු විදිහට. ඇයි අකින් වෙනවා තියෙන්නේ? ඒක තමයි අපේ මිනිස්සුගේ හිතන විදිය. දකින්න විදිය. ඒක තමයි කියන්නේ. ඉතින් මෙහෙමයි කෙනෙකුට නිදහසක් තියෙනවා යාට කැමති ඇඳුමක් අඳින්න. එතකොට ඒ ඇඳුම ඇඳලා එයාට හොඳ නම් එයා ඒක ඇඳපු දෙයි. ඒක එයාගේ පවුලේ අයට හොඳ නම්. හරි. ඒක කමන්නේ. අපි තු මෙහෙමයි. දැන් කාන්තාවක් නිර්වස්ත්‍ර වෙනවා නම් මට පොඩ්ඩක් හිතන්න වෙනවා. මොකද ඒක පොඩ්ඩක් මං හිතන එහෙමම නොවිය යුතුයි. නමුත් ඇඳුමකදී පොඩ්ඩක් කොටට ඇඳ කියලා අපි ඒක දිහා මූතුයෙන් බලන්න දෙයක් නැහැ. ඉතින් අර මං කිව්වේ අර කුඩා කාලේ ඉඳලම මේ හැමදේම හංගන නිසා තමයි ඒගොල්ලන්ට ඒක මාර දෙයක් වෙලා තියෙන්නේ. නැත්තම් ඕක සාමාන්‍ය දැන් ඒකනේ බටහිර රටවලට ඒක සාමාන්‍ය දෙයක්. ඒක දිහා ඒගොල්ලෝ අමුතු විදියට බලන්නේ නැහැ. ඉතින් අපේ අයිට මෙහෙම අර වා කිව්වාගේ මාර වචන ටිකක් කියලා ඒ කියන්නේ කාන්තාව ඉතාම නරක ලෙසනේ හරි මම දැකලා තියෙනවා කියන වචන ඒ පාවිච්චි කරන වචන එහෙම ඇත්තටම නුසුදුසි. ඒගොල්ලෝ නිකන්වත් හිතන්නේ මාත් අම්මගේ කෙනෙක් අම්ම කෙනෙක්ගේ කුසෙන් ඉපදුනේ. හරි එතකොට අයිකෝ යාට සහෝදරිය ඉන්න පුළුවන්. යා විවාහ වෙලා නම් බිරිඳක් ඉන්න යාට දියණියක් ඉන්න පුළුවන්. එහෙම ඉඳගෙන කොහොමද තවත් කාන්තාවකට එහෙම කියන්නේ? දැන් ඇත්තම කතා කිව්වොත් මම කොටට අඳින්නේ. ඒක කවුරුත් නිසා නෙමෙයි. ඒක මගේ ක්‍රමය. මම තරුණ වියේදිවත් මම ඇඳෙන ඒක මට දැනෙච්ච විදිය. එහෙම ඉන්නවනේ. ඒ නමුත් කෙනෙක් ඇඳුත් ඒකට කමක් නැහැ. සමහරවිට මම දැකලා තියෙනවා අපි හිතමු තරුණ ගැහණු ළමෙක් කියලා. ඒ ළමයට ඒ කාලය තමයි තියෙන්නේ ඔය කරන්න තියෙන ඔක්කොම ෆැෂන්ස් ටික කරන්න. ඉතින් යා කැමති නම් කරගත්තු දෙයක්. අපි ඒක දිහා නොබලයිමු. හරි ඒ වගේම තමයි සමහර වෙලාවට මම දැකලා තියෙනවා දැන් මේ අතීතයේ සිද්ධ වෙච්ච දේවල් ඔය තරුණ ගෑන් ළමයි පිරි ළමයි හකහක ගාර ඉස්කෝලේ යන ළමයි hina වෙවි කිචි කිචි ගගා දන්නවනේ ඉතින් ඒ වයස ඒ කරද්දි මට මතකයි ටිකක් මැදි වියේ කාන්තාවක් බැන්නා මේ පුදුම අර විෂයක් තියෙන්නේ අන්න එහෙම කියලා. ඉතින් මට හිතුණ දෙයනේ එයත් ඒ කාලේ පහු කළා නේද මෙතනට ආවේ. මට නම් ඒක හරි සුන්දරයි. මට මතක් වුණා මගේ ඒ පාසල්විය. හරි මම මේ වගේ ඇත්තටම මෙහෙම කෑ ගහන දඟලන කෙනෙක් නෙමෙයි. නම මම ඒක හරියට විඳිනවා. ඉතින් මිනිසුන්ට අමතක වෙනවා අපිත් මේ කාලේ පහු කළා තමයි මේ ආවේ කියලා අමතක වෙලා
අපි විවේචනය කරන විශේෂම කාන්තාව විවේචනය කරන්නේ කාන්තාව විසින්මයි. හරි. එතකොට ඒකේ සහය ලැබෙනවා පිරිමින්ගෙන් සමහර විට. ඉතින් ඉන්නේ මම කියන්නේ මේක වෙනස් කරන්න ඕනේ. ඒක ඒක බලන් හරි සුන්දර දෙයක් විදියට බලන්න. ඒක දිහා වැරදි විදියට බලන්න එපා. සහ ඕන කෙනෙකුට නිදහස තියෙනවා. එයාට කැමති විදියට ලස්සනට අඳින්න. අර මේ කතාවට ප්‍රවිෂ්ඨය ගන්නකොට අක්කා කිව්වා අනපනත් වලින් දේවල් කරන්න කලින් තමන් තමන් හැදෙන්න ඕන කියලා. ඒක හරියට හරි. මොකද උඹක් අය නීතියක් දාලා මෙන්න මේ තැනට මෙන්න මේ දේ කරන්න ඕනේ කියලා හිතාගෙන ඉන්නවා. නමුත් ස්වං විනය කියන කාරණාව තව කෙකුට ඇති කරන්නට බෑ. තම තමන්ම ඇති කරගත යුතුයි. ඒ තුළ මම හිතන්නේ ගොඩාක් ප්‍රශ්න අපිට අවම කරගන්නට හැකියාවක් ලැබෙනවා. දැන් පොඩ්ඩක් අපි ආපහු ජීවිතේ පැත්තට එමු. දැන් අද ඔබ ඉන්න තැන පිළිබඳව ගෙවුණු අතීතෙත් එක්ක මතක් කරනකොට මොකද හිතෙන්නේ? ඔයා කතා කරන්නේ මගේ සාමාන්‍ය ජීවිතයේද කලා ජීවිතයේද? ඒ ජීවිත දෙකම එකට එකතු වෙන තැන. හරි. මෙහෙමයි වර්ෂා, ජීවිතේ සතුටු වෙන තැන් තියෙනවා, අසතුටු වූ තැනුත් තියෙනවා. ජීවිතේ කරපු මෝඩ කණුත් තියෙනවා. හැබැයි ඒව අපිට ආයේ संहार දුක හිතෙන දේවල් අසතුටු දේවල් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම සතුටු වූ කාරණාත් සිද්ධ වෙලා තියෙනවා. මම හැම වෙලෙම හිතනවා මං මගේ හිතවතුන්ටත් හුඟක් වෙලාට මම කියන්නේ අපිට හැමදේම ලැබෙන්නේ නැහැනේ. හරි. හැබැයි අපිට ලැබිලා තියෙන දේවලුත් තියෙනවනේ. අන්න ඒ ගැන සතුටු වෙන්න සහ මම කියන්නේ සමහර වෙලාවට ඔයා හිතන්න දැන් බලන්න මට මෙහෙම දෙයක් ලැබිලා තියෙනවා. නමුත් අරයට දේ සමහරට සමහර අපි දැන් කමු අපි දෙයියන්ගේ පිටින් කනවා බොනවා. එහෙම නැති මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? අපිට සම්පූර්ණ ශරීරයක් ලැබිලා තියෙනවා. අතපය අහිමි වෙච්ච මිනිස්සු ඉන්නවා. අනිවාර්යෙන්ම. හරි. මම මේ ළඟදී වීඩියෝ එකක් දැක්කා. මේ ටිකක් ඔය මුහුදු කරේ දරුවෙක් අනේ කකුල් හතරෙන් ඉන්නේ. ඒක කකුල් හතරෙන් නේ මට කියවුනේ. අර සාමාන්‍ය සිව්පාව සතානේ කකුල් හතරෙන් යන්නේ. ඒ වගේ අත් දෙකයි කකුල් දෙකයි තියාගෙන එනවා. චූටි කකුල් දෙකක් තියෙන්නේ. හරි. මට මගේ මට මාරු විදියට ඒක දැනුණා. ඉතින් මේ දේවල් මට ඇත්තටම අනන්තව දැනෙනවා. ඉතින් ඒ වගේ හිතන්න පුළුවන් බලන්න දැන් අපිට මේ ලැබිලා තියෙන දේ ඇත්තටම හොඳයි නේ. අපිට කොච්චර හොඳ දේවල් කරන්න පුළුවන්ද? එඳා ඒක තියෙන්නේ ඒ නිසා මම හැම වෙලෙම නොලැබිච්ච දේ ගැන හිතෙන්නේ නැහැ, හිතන්නේ නැහැ. ලැබිච්ච දේ ගැන හිතනවා. ඒ ගැන සතුටු වෙනවා. සතුටු වෙලා මම හිතන්නේ ඇත්තටම අපි ගොඩක් දේ ලැබිලා තියෙනවා කියන හැඟීමෙන් තමයි බලන. ඒතකොට සතුටින් ඉන්න පුළුවන්. දැන් අරක ගැන හිතන්න ගියොත් එහෙම අපි ඒ ගැනම හිතනවා, දුක් වෙනවා, නිකන් ජීවිතේ ආපස්සට යනවා වගේ තේරෙනවා නෑ. අර විදියට හිතුවම නෑ. අපිට දැන් ලැබිලා තියෙන ටික හොඳයි. ඔය මට ඉන්න ගයක් තියෙනවා. හරි. මට ඕනේ නෑ අහල එහා පැත්තේ ගෙදර තට්ටු හතරක පහ ගයක් හදුවා කියලා. කොහොමත් මට එහෙමනම් ආස නෑ. මං හරි ආසයි පුංචි ගෙදරක ඉන්න. මම ඇත්තටමයි වාශා කියන්නේ මං ගොඩාක් ජීවිතයේ දේවල් මට ටග්ගල අත්තරින්න පුළුවන්. ඒක මං පුහුණු මට පුහුණු වෙලා තියෙනවා. මම දැන් පුංචි උදාහරණයක් හැටියට කිව්වොත් මාත් ආසයි ලස්සනට අඳින්න කරන්න. මාත් ගිහාම පොඩ්ඩක් ඉතින් ෂොප් එකකට ගියොත් ඉතින් මමත් ඉතින් මේ ඇඳුම් පැළඳුම් ගන්නවා, මේවා ගන්නවා, ගෙදර එනවා. හැබැයි දැන් ඒක අඩුයි. මම මේ කියන්නේ කලින්. ඊට පස්සේ ඕක අඳින්නේ අල්මාරියෙම තියලා තියලා තියෙනවා. තියලා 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 මම අවුරුද්දක සැරයක් ඔක්කොම ටික එකතු කරලා දෙනවා. හරි. දැන් එහෙම නෑ. මම 10000 වාරයක් හිතනවා මම මේක ගන්නවද කියලා. ඉතින් දැන් මම දන්නවා ඒ දුන්නත් ඔය ඇඳුම මට ආයේ අවශ්‍ය වෙයි තව ටික කාලෙකින්. හැබැයි මට එහෙම හිතෙන්නේ නෑ. මම එහෙම හිතන්නේ නරකයි. තව කෙනෙක් ඇඳපු දෙන් කියලා මම කවදාකවත් ඇත්තටම හොඳම ඇඳුම් මන් දෙන්නේ. ඇඳුම් දෙනවා මගේ ගෙදර දින බඩු. සමහරట్లాට අපේ මහත්තයාට ඕන වෙලා හොයනකොට බඩු නෑ. මොකද මන් දෙනවා. මට ඕනේ ගේ හිස්ව තියෙන්න. අවශ්‍ය බඩු ටිකක් විතරක් තියෙන. මං ආසයි අර පරණ ජපන් ගෙවල් වල තියෙන. මං හරි ආසයි ඒ විදියට තියෙනවා නම්. ඉතින් මේ මං ආසයි අල්මාරි ඇඳුම් දෙක තුනක් තියෙනවා. හරි. පිරිලා තිබුණොත් එහෙම ඇඳුමක් හොයාගන්නත් බැහැ. ඉතින් ඒ සරල බවට මං හරි ආසයි. සරල වෙන්න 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 හිතට දැනෙන ජීවිතේ පහසුයි හිතට දැනෙන සුවය කියලා නිම කරන්න බෑ. අනිවාර්යෙන්. ඔබත් අත්විඳින්න අවමවාදීම ජීවිතයක් ගත කරන්න පුළුවන් නම් සුළු දේවල් වලින් මම හිතන්නේ හුඟා ප්‍රශ්න වලට අපිට උත්තර අපි ළඟම හොයාගන්න පුළුවන්.
අපි ලැබෙන කිසිවක් තුලින් සතුටක් නොලබනවා නම් තෘප්තිමත් නොවනවා නම් හැමදාමත්ම අපිට අලුතින් ප්‍රශ්න ටිකක් විතරයි නිර්මාණය වන්නේ. වැඩසටහන අවසන් කරන්නත් කාලය එළිමිලා තියෙන්නේ. ඊටත් කලින් වෘත්තීය ස්වභාවය තුළ ඔබට වටිනා කියන විවාහ ජීවිතයකට යන්න පුළුවන් ආදරණීය ස්වාමි පුරුෂයෙකුත් ලැබුණා. මොකද මොහන් මහත්මයා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ හිටපු අතිශය දක්ෂ නිලධාරියෙක්. ඉතින් එතුමා මුණ ගැහෙන ඒ ආදර කතාවත් මම හිතන්නේ ගුවන්විදුලියෙම වෙන්න ඇති නේද හැදුනේ. ඔව් ගුවන්විදුලි සංස්ථාවේදීම තමයි මට හුවමුණ ගැහෙන්නේ. ඉතින් එතනදී තමයි ආදර සම්බන්ධය ඇති වෙන්නේ. අතරතුරේ මම ගුවන්විදුලියෙන් යනවා. ඊට පස්සේ පසු කාලෙම අපි විවාහ වෙනවා. ඉතින් ඊට පස්සේ ඉතින් අපිට පුතෙක් ඉන්නවා. ඉතින් ජීවිතේ පුංචි පවුල බොහොම සතුටින් ඉන්නවා. සතුටින් ඉන්නවා. ඔව් දැන් ඉස්ලාමික සුවෙන් සිටින්නේ ආදරණීය ස්වාමි පුරුෂයා. ඒ නිසා මම හිතන්නේ වැඩ කටයුතු කරගන්න තිතාවත්ම පහසු ඇති. ඔව් එයා දැන් බිසී වෙලා ගෙදර. වත්ත සුද්ධ කරනවා. මොකද ටිකක් වත්ත ලොකුයි. අතු ගන්නවා. ඒකම තමයි ඉන්නේ වැඩිපුර. දැන් දරුවන් ඉන්න මවක් විදිහට වගකීමක් තියෙනවානේ. දරුවන් හුඟක් වෙලාවට දෙමෝපියන් හිතන්නේ තමන්ගේ වගකීම විදිහට දරුවාව උස්මහත් කරලා හොඳ ජොබ් එකක් රැකියාවක් කරන්න ඒ වටපිටාව සූදානම් කරලා දෙනවා කියලා. අපේ ලංකාවේ නම් එහෙම තමයි අපි දැකලා තියෙනවා. ඒ විභාග කේන්ද්‍ර කරගත් අධ්‍යාපන රටාව තුළ අම්මට ඕනේ අල්ලපු ගෙදර ළමයාට වඩා තමන්ගේ දරුවා ඉදිරියට යන්න ඕනේ, ඒ නවයක් ගන්න ඕනේ, ශිෂ්‍යත් විභාගේ වැඩිම ලකුණු ගන්න ඕනේ, හොඳම ජනප්‍රිය පාසලකට යන්න ඕනේ, ડોක්ටර් කෙනෙක් හරි ඉංජිනේර කෙනෙක් හරි කරන්න ඕනේ කියන මට්ටමේ තමයි ලංකාවේ බොහෝ දෙමෝපියන් ඉන්නේ. වරදව වටහා ගන්නවා. ඒක තමන් විඳපු අත්දැකීම් තුළින් ඒ දෙමෝපියන් සාධාරණයි. නමුත් ඇත්තරම අපි ඕකද දරුවන් හදලා බලාපොරොත්තු විය යුතු වන්නේ නැහැ. ඔක්කොම ඉස්සලා ගුණයහපත් දරුවෙ බිහි කරන්න ඕනේ. මොකද ගුණයහපත් නොවුනොත් ඔය මොනව ලැබුණත් වැඩක් නැහැ ජීවිතේට. ඒ නිසා ඒකයි මම කියන්නේ දරුවෙක් බිහි කරපු දවසේ ඉඳලම ඒ දරුවට යහපත් දේම දෙන්න ඕනේ. යහපත් දේ දෙන්න නම් අම්මා යහපත් විදියට ක්‍රියා කරන්නත් ඕනේ. මොකද දරුවා ඇවිල්ලා කරන්නේ අනුකරණයනේ. දැන් අම්මා කරන දේ බලලා තමයි දරුවත් කරන්නේ. ඒ නිසා හැම වෙලෙම හොඳම දේ කරන්න ඕනේ. හරි ඒක දකිනකොට දකිනකොට දරුවත් ඒ දේම කරනවා. ඒ නිසා ඉස්සෙල්ලාම අපි අම්මගේ කාර්යභාරය ඒක. ඊට පස්සේ තමයි පාසලට ගිහලා ගුරුවරයාගේ කාර්යභාරය වෙන්නේ. ඒ නිසා ඉස්සෙල්ලාම හොඳ ගුණයහපත් දරුවෙක් බිහි කරන එක තමයි වටින්නේ. මොකද දැන් අපිට අහන්න දකින්න ලැබෙන සිද්ධි බැලුවාම හරිම කනගාටුයි. සමහරවිට සිය දිවි නසා ගැනීම ඉඳලම මේ තරුණ ළමයි පුදුම විදියට සිය දිවි නසා ගන්නවා. මට හිතෙන්නේ ඒකට හේතුව තමයි වර්ෂා දෙමව්පියන් එක සම්බන්ධය හරි දුරයි කියලා. දැන් මගේ පුතා මගේ යාළුවා. එයා කියන්නේ එයාගේ හොඳම යාළුවා මම කියලා. මම පුංචි කාලේ ඉඳලා එයත් එක්ක හැම දෙයක්ම කතා කළා. එයාගේ වයසට ගැළපෙන විදියට කතා කළා. පුංචි උදාහරණයක් වුණ දැන් එයා පුංචි නොදරුව කාලේදී හඳ පෙන්නලා ඒ හඳ හඳේ ඉන්නේ හාව කිව්වට එයාට යම් තේරෙන වයසක් එනකොට මම එයාට කිව්වේ නෑ ඉන්නේ හාවෙක් කියලා. හරි මම ඒක එයාට ඇත්ත වටහලා දෙනවා. ඒ කාලෙන් කාලෙට කාලෙන් කාලෙට ඒ දේවල් කියනවා. සහ ජීවිතය ගැන කතා කළා. එයාගේ තියෙන එයාට මේ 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 මං එයාගේ ශරීරය පිළිබඳවත් මමයි කියලා දුන්නේ. තැනකට ගිහිල්ලා කොහොමද පරිස්සම් විය යුත්තේ කියන දේවලුත් කියලා දුන්නේ. ඉතින් අදටත් එයා හැම දෙයක්ම ඇවිල්ලා මට කියනවා. කිසිම දෙයක් අංගන්නේ නැහැ. සමහර දේවල් ගෑනු ළමෙක් බැලුවත් ගෑනු ළමෙක් යත් එක්ක යාළු වෙන්න හැදුවත් ඒකත් ඇවිල්ලා මට කියනවා. ඉතින් මං අහනවා ඒක තේ මොකද? අනේ පාම දැම්ම මට බැහැ ඕවා. මේ මට ඊට වඩා වැඩ ටිකක් තියෙනවා. ඒක ඉවර වෙලා මම දැම්ම මොකද දාගත්තොත් හරි කරදරයි කියලා කියන්නේ. ඒ තමයි දෙමව්පියන් දරුවන් අතරේ තියෙන බැඳීම බොහොම ශක්තිමත් වෙන්න ඕනේ. ශක්තිමත් භාවය තුළ අපි අහන දකින දරුවන් සියදි විනාශා ගැනීම, දරුවන් මානසික ආතතිතාවයෙන් පත්වෙන අවම කරගන්නට, අඩු කරගන්නට අපිට අනිවාර්යයෙන්ම හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ සබත්තා වර්ධනය කරගන්නට ආදරය කියලා කියන්නේ හොඳ අත්දැකීම්. ඒ ආදරයත් එක්ක අපිට තව කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. නමුත් කාලය හරස් වෙන නිසා මම වැඩසටහන අවසන් කරන්නට පෙර සුජාත දියණියගේ චංගුමේ. එතකොට මතක සිත්තම්හි මතක සිත්තම් වල සයින්දම් සහ ජූන් චරිත දෙකක් තියෙනවා. එතකොට ස්කූබිඩූහි වෙල්මා. තව එතකොට තියෙනවා විචි. ඔව් ඒ වගේම තමයි කූඹිච්චි. එකේ කූඹිච්චිගේ හඳ මං හිතන්නේ මං ඇත්තට මෑතක දැනගත්තේ ඒක අක්කේ කියලා. මොකද සමහර අවස්ථාවලදී මේ හඳ කෙවීම ශිල්පය තුළ හරි අරුමැසි දෙයක් සිද්ධ වෙනවා. මොකද සම්පූර්ණ වෙනස්ම විදිහට හඳක් නේ මෙතෙන්ට එකතු කරන්නට ඕනේ. තියෙන රූපයත් එක්ක රූපයට සමානම හඳක් තමයි එකතු කරන්න ඕනේ. ඒක අභියෝගයක්. ඒ අභියෝගයේ මනාවට ජයගත්ත ලයාන්විත ආදරණීය හඳක් හිමි ඇය තමයි අද අපි සම්බන්ධ කරගත්තේ. මං පුංචි ඉල්ලීමක් කරන මං හරිම ආදරේ කූඹිච්චිට. මං හරිම ආදරේ කූඹිච්චිට. ඒක නිසා ඔබත්
ආදරය ඇති කියලා මම විශ්වාස කරනවා අද මේ කාටුන් අපිට නරඹන්නට නැති වුණාට එදා අපේ ළමා ලෝකේ රජ කරුවේ මේ කූඹිච්චි එවැගේම තමයි ස්කූබිඩියු වගේ චරිත ඒ චරිත තුළින් අපේ ජීවිතයට උකහා ගන්නට බොහෝ වටිනා කියන පණිවිඩ තිබුණා මේ පණිවිඩත් එක්ක අපේ ළමා ලෝකේ සුන්දර වුණා අද වර්තමානයේ වෙනකොට අපි ඒව නැහැ කියලා කියන්නේ නවීකරණය වෙලා අලුත් දේවල් ඇවිල්ලා තියෙනවා ඒ අලුත් දේවල් වල ලෝකේ ගොඩාක් වෙනස් වෙලා තියෙනවා නමුත් ඒ වෙනස්කම් මත හොඳම දේවල් යහපත් දේවල් ඒ තුල මනුෂ්‍යත්වයේ සුපෝෂණය කරන දේවල් තමයි අපිට අත්‍යවශ්‍ය වන්නේ ඒ නිසාම තමයි අපි මෙවැනි කතාබහ ඔබට සමීප කරන්න නිරතුරුව උත්සාහ කරන්නේ වැඩසටහන අවසන් කරන කලින් මම අර ඉල්ලීමක් කරනවා කුම්භිච්චි පුළුවන් නම් හන්න පොට්ටක් අපිට අවින්දු කරන්න ඒ අතරතුරේ වැඩසටහන අවසන් කරන කලින් ඔබත් එක්ක ඉන්න බොහෝ පිරිසක් ඉන්නවා එදා සිට අද දක්වාම පොදුවේ කාන්තාවන්ටත් ඒ අයටත් ලබා දෙන පණිවිඩය මොකක්ද ඒ සියලු දෙනාටම කියන්නේ පුළුවන් තරම් ගුණ යහපත් වෙන්න කියලා තමයි. ඒ කියන්නේ අපේ ගුණ යහපත්කම් අඩු නිසා තමයි අපේ හිතල ඉරිසියාව කුහකකම් ඒ වගේ දේවල් ඇති වෙන්නේ. මම අර කාන්තාවක් හැටියට කියනවා කාන්තාවට තමයි පුළුවන් ඕක වෙනස් කරන්න. මොකද අම්මා කියන චරිතේනේ අම්මට අම්මා හරි ප්‍රබලයි. අම්මා ප්‍රබල නිසා අම්මට පුළුවන් ඕක වෙනස් කරන්න. අම්මා කියන චරිතයට අමතරව ගුරුවරිය වෙන්න පුළුවන් විවිධ විවිධ චරිත ඕකට එකතු වෙනවා. ඒ නිසා හැම වෙලේම පොඩ්ඩක් තමන් ගැන විතරක් නෙමෙයි අනිත් අය ගැනත් හිතන්න. තමන්ගේ දරුවා විතරක් නෙමෙයි අනිත් දරුවෝ ගැනත් හිතන්න. ඒ නිසා හැමෝටම ආදරය කරන්න. කරුණාව දක්වන්න. ඒක කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් තමන්ටම විතරයි. ඉතින් මං බලාපොරොත්තු වෙන වගේ ලස්සන රටක් බිහි වෙන්න කියලා. අනිවාර්යයෙන් මේක අපෙන් ආරම්භ කරමු. තම තමන්ගෙන් අපි මේ වෙනස ඇති කරලන්නට අනිවාර්යයෙන්ම පුළුවන්. මේ වෙනස සමගින් අපි තවත් දිනක මොන ගැහෙන සූදානම් ආදරණීය හදක් එහෙමත් නැත්නම් වෙනත් ශිල්පියෙක් හෝ ශිල්පිනියක් වෙන්න පුළුවන් මෙතෙන් අපි කැඳවාගෙන ඉන්න සෝදානම් වෙනවා. ඉතින් බොහොම ස්තුතියි ගුවන්විදුලි රූපවාහිනී නිවේදිකාවක් ඒ වගේම හඳ කැවීම ශිල්පිනියක් වෙළඳ දැන්වීම හඳ කැවීම ශිල්පිනියක් යෝගා ගුරුවරයක් විදිහට වර්තමානයේ දරුවන්ට හඳ පිළිබඳව ගුරුවරයක් විදිහට වැඩ කටයුතු කරන ආදරණීය සිතාරා පවිත්‍රාණී ආදරණීය කලාකාරණියට තමයි අපි ආරාධනා කරේ. බොහොම ස්තුතියි ඔබට. වර්ෂාවටත් බොහොම ස්තුතියි වගේම යාල් ටීවී ආයතනයටත් ගොඩාක් ස්තුතිමට ආරාධනා කළාට. ඔව් අපි එහෙනම් අවසන් කරන්නේ කූඹිච්චිගේ. ඔව් කෑ ගහලා තමයි කියන්නේ. හරි. ඒ මකුණාස් සතියේ තව මොනක හෙන්න සෝදානම් ගිහින් එන්නම් සතුටින් පරිස්සමින් ඉන්න සුබ දවසක්